Is editing skills compulsory to become a good digital marketer? That's a very good question. ඇත්තට මේක හොඳ ප්‍රශ්නයක්. මේ misconception එක ගොඩක් අද මම දැකලා තියෙනවා සමාජයේ තියෙන දෙයක්. ඒක වෙන්න ප්‍රධාන හේතුවක් තමයි ගොඩක් ආයතන වලින් digital marketers හොයනකොට editing skills කියන එක ගොඩක් බලාපොරොත්තු වෙනවා. හැබැයි මම දකින විදිහට editing skills කියන එක නෙවෙයි digital marketer කෙනෙක්ගේ core competency එක වෙන්නේ. digital marketer කෙනෙක්ගේ core competence එක තමයි campaign එකක් run කරන්න පුළුවන් වෙන එක සහ ඒ campaign එක run කරාට පස්සේ ඒකේ රිසල්ට්ස් භාවිතා කරලා ඒක තවදුරටත් ඔප්ටිමයිස් කරන එක. ඉතින් මෙතන ක්‍රියේටිව් ඔප්ටිමයිසේෂන් කියලා දෙයක් තියෙනවා. ඒ වුණාට ඒ ක්‍රියේටිව් ඔප්ටිමයිසේෂන් එක කරන්න ඇත්තටම වෙනම ස්පෙෂලායිස් රෝල් එකක් ක්‍රියේට් වෙන්න ඕනේ ඕගනයිසේෂන් එකක මම නම් දකින විදිහට. මොකද ඩිසයිනර් කෙනෙක්ගේ තියෙන කම්පිටන්සිස් ඩිජිටල් මාකටර් කෙනෙක්ගෙන් බලාපොරොත්තු වෙන එක එච්චර සාධාරණ දෙයක් නෙවෙයි. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. ඩිජිටල් මාකටර් කෙනෙක් විදිහට ක්‍රියේටිව් ඔප්ටිමයිසේෂන් කරන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඒ කියන්නේ කැම්පේන් එකක් රන් කරනකොට ඒ කැම්පේන් එකේ පර්ෆෝමන්ස් ඉම්ප්‍රූව් කරන්න කොයි වගේද ක්‍රියේටිව් එකක් වෙනස් වෙන්න ඕනි මොන වගේ චේන්ජස් කරන්න ඕනි කියන අවබෝධය තියෙන්න ඕනේ. මේක පළපුරුද්දත් එක්ක එන දෙයක් ගොඩක් වෙලාවට ඒ කියන්නේ ට්‍රයල් ඇන්ඩ් එරර් අපි එක්ස්පෙරිමන්ට්ස් කරලා එක එක જાති ක්‍රියේටිව්ස් වලින් කැම්පේන්ස් රන් කරලා ඒ ලර්නින්ග්ස් භාවිතයෙන් අපිට එන ස්කිල් එකක් වෙනවා ඒක. ඒ ස්කිල් එක අපි කොහොමද ඩිසයිනර් කෙනෙකුට කන්වේ කරන්නේ, ඩිසයිනර් කෙනෙකුට අපි කොහොමද කියන්නේ මේ දේ මේ විදිහට වෙනස් වෙන්න ඕනි කියන එක. අන්න ඒ වගේ ඩිසයිනර් කෙනෙක් එක්ක වැඩ කරන්න පුළුවන්කම තියෙන්න ඕනේ ඩිජිටල් මාකටර් කෙනෙක් වුණාම. මාකට මේ වගේ ඩිජිටල් මාකටිං ගැන ප්‍රශ්න තියෙනවා නම් මගේ වීඩියෝස් වල කමෙන්ට්ස් විදිහට ඒවා දාන්න. මම ඒවට රිප්ලයි කරන්න. වීඩියෝ එකක් කරන්න ඕනි කියලා හිතෙන කොමන්ට් ටොපික්ස් වලට මම වීඩියෝ එකක් කරලා මේ වගේම රිප්ලයි එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා. වෙන තවත් වීඩියෝ එකකින් ආයෙ දවසක හම්බෙමු.